ඔන්න යාළුවනේ ගොඩ දවසකින් techxprosl YouTube channel එකකින් ටෙක් වීඩියෝ එකක් ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් අද. ඉතින් ගොඩ දවසකින් ටෙක් වීඩියෝ එකක් ගේන්නත් බැරි වුණා. ඉතින් අද අපි ගේන්න හිතුවා ටෙක් වීඩියෝ එකක්. ඉතින් අද ඕගොල්ලන්ට කියා දෙන්න ඕගොල්ලන්ගේ YouTube channel එකේ සාමාන්‍යයෙන් ඕගොල්ලන්ට YouTube වීඩියෝ එකක් ඕගොල්ලන්ගේ channel එකේ තියෙන වීඩියෝ එකක් delete කරගන්න අවශ්‍ය නම් ඒ කියන්නේ ඒ වීඩියෝ එක ඔයගොල්ලන්ගේ YouTube channel එක වටා හැඩගැහිලා ඉන්න fan base එකට හරියන දෙයක් නොවෙන්න පුළුවන්. නැත්නම් ඒ වීඩියෝ එකට ඔයගොල්ලන්ගේ copyright claim එකක් වැදලා තියෙන්න පුළුවන්. ඉතින් ඒ වගේ වීඩියෝ එකක් හරියට YouTube channel එකකින් ඔයගොල්ලන්ගේ delete කරගන්නේ කොහොමද කියලා තමයි අද techxprosl YouTube channel එකෙන් ඔයගොල්ලන්ට ගේන්න යන්නේ. ඉතින් ඔයගොල්ලෝ මුලින්ම මෙන්න මේ විදිහට YouTube එක open කරගන්න. YouTube එක open කරගෙන ඔයගොල්ලන්ගේ logo එක මත click කරලා මෙන්න මෙතන තියෙන විදිහට YouTube studio එකට යන්න. YouTube studio එකට ගිහිල්ලා මේක දැන් open වෙනකන් ඉන්න ඕනේ යාළුවනේ. ඔයගොල්ලන්ට පුළුවන් මේ වගේ ටෙක් වීඩියෝ බලා ගන්න අපිව subscribe කරලා තියාගන්න. ඉතින් ඔයගොල්ලන්ට මෙන්න මේ විදිහට YouTube studio එකේ dashboard එක open වෙනවා. ඔයගොල්ලෝ මේකෙ මුකුත් කරන්නේ නැහැ. ඔයගොල්ලෝ යන්න ඕනේ මෙන්න මෙතන content කියලා තියෙන bar එකට. ඉතින් ඒකට ගියාට පස්සේ දැන් මෙතන ඔයගොල්ලන්ට පේනවා මට දැන් delete කරන්න ඕනේ මේ වීඩියෝ එක නෙමෙයි මෙන්න මේ DJ battle කියන වීඩියෝ එක. එතන ඔයගොල්ලන්ට පේනවා මගේ වීඩියෝ එකේ copyright claim එක වැදිලා තිනවා. ඉතින් ඒක මට ඉවත් කරගන්න ඕනේ. ඔයගොල්ලන්ට දැන් මේක සාර්ථකව delete කරන විදිය තමයි මම ඔයගොල්ලන්ට කියා දෙන්නේ. මෙන්න මෙතන ඩොට් තුනක් තියෙනවා ඔයගොල්ලන්ගේ. YouTube studio එකේ content එකට ගිහිල්ලා ඔයගොල්ලන්ට අවශ්‍ය delete කරගන්න අවශ්‍ය YouTube වීඩියෝ එක ගාව මෙන්න මෙතන ඩොට් තුනක් තියෙනවා. ඩොට් තුන ගාවට ගියාට පස්සේ මෙන්න මෙතන යටින් තියෙන ඔයගොල්ලන්ට පේනවා delete forever කියලා. ඉතින් ඒක මත click කරන්න. click කරාට පස්සේ ඔයගොල්ලන්ට මෙතනින් delete කරගන්න බෑ එහෙම් පිටින්. ඔයගොල්ලන්ට මෙන්න මෙතන තියෙනවා ටික් එකක්. ටික් එක දාගත්තට පස්සේ තමයි ඔයගොල්ලන්ට ඒක delete කරගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට තියෙනවා මෙන්න මෙතන delete forever කියලා. ඉතින් delete forever දෙන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට යම්කිසි වෙලාවකින් ඒ YouTube වීඩියෝ එක ඔයගොල්ලන්ගේ channel එකෙන් delete වෙනවා හරියටම. ඉතින් මේ වීඩියෝ එක තමයි අපි ගෙනාවේ අද. ටිකක් පොඩි වීඩියෝ එකක්. ඔයගොල්ලන්ට දිගටම ටෙක් වීඩියෝ ගේන්න අපි බලාපොරොත්තු වෙනවා. ඉතින් යාළුවනේ අදට අපි සමු ගන්නවා. අපි techxprosl අපිව subscribe කරලා තියාගන්න.